උන්වහන්සේ උපන්නේ කුණ්ඩි නගරය සානුවාසී පර්වතයේ තමයි වැඩවාසය කළේ උන්වහන්සේගේ නම පොට්ටපාද ශ්‍රද්ධාදී ඉන්ද්‍රිය ධර්මයන් දියුණු කරගත්තු රහත් ශ්‍රමණයන් වහන්සේ නමක් උන්වහන්සේගේ මවත් පියත් සහෝදරයාත් දුගතිය උපන්නා යම ලෝකේ උපන්නා මේ ලෝකෙන් චුත වෙලා ඔවුන් පෙරේත ලෝකේ උපන්නේ පාපී දේවල් කරලායි ඔවුන් දුගතිය උපන්නේ ඉදි කට වලින් අන්නා වගේ වේදනාව විඳිනවා ක්ලාන්ත වෙනවා ඇඟේ නූල් පොටක්වත් නැහැ කටු ටික විතරයි නිතරම තැති අරගෙන ඉන්නේ මහා බයකින් ඉන්නේ ක්‍රූර දේවල් කරපු ඔවුන්ගේ සිරුරු පිටට පෙනෙන්නේ නැහැ උන්වහන්සේගේ සහෝදරයා තැති ගැනීම දුරු කරගෙන නිර්වත්ව ඉඳගෙනම අඩිපාරක් අයිනේ හුදකලාව හිටියා අත් දෙකයි කකුල් දෙකයි බිම ඇනගෙන ඒ තෙරුන් වහන්සේට තමන්ගේ ස්වභාවය පෙන්වුවා ඒ සානුවාසී තෙරුන් වහන්සේ ඒ දර්ශනය ගණනකට ගත්තේ නැහැ නිස්සබ්දවම වැඩියා එතකොට ඒ පෙරේතයා මම මැරිලා ගිය ඔබ වහන්සේගේ සහෝදරයා කියලා තෙරුන් වහන්සේට තමාව දැක්වුවා අනේ ස්වාමීනි ඔබ වහන්සේගේ මවත් පියා දුගති උපන්නා යම ලෝකේ උපන්නා මේ ලෝකෙන් චුත වෙලා ඕන් පෙරේත ලෝකේ උපන්නේ පාපි දේවල් කරලයි ඕන් දුගතිය උපන්නේ ඉන්දි කටු වලින් අනිනවා වගේ වේදනාව විඳිනවා ක්ලාන්ත වෙනවා ඇඟේ නූල් පොටක්වත් නැහැ කටු ටික විතරයි නිතරම තැති අරගෙන ඉන්නේ මහා බයකින් ඉන්නේ කූර දේවල් කරපු ඔවුන්ගේ සිරුරු පිටට පෙනෙන්නේ නැහැ කාරුණික වූ නුඹ වහන්සේ අපට අනුකම්පා කරන සේක්වා දන් පෑන් පූජා කරලා අපට පින් දෙන සේක්වා කූර දේවල් කරපු ඔවුන්ට නුඹ වහන්සේ දෙන දානයකින් තමයි යැපෙන්න සිද්ධ වෙන්නේ සානුවාසින් තෙරුන් වහන්සේ තවත් භික්ෂුන් වහන්සේලා 12 නමකුත් පිණ්ඩපාති වැඩියා බත් කිස කිරීම පිණිස උන්වහන්සේලා එකතැනකට රැස් වුණා සානුවාසී තෙරුන් වහන්සේ අනිත් තෙරුන් වහන්සේලාට මෙහෙම කිව්වා ඔබ වහන්සේලාට ලැබිච්ච යමක් ඇත්නම් ඒක මට දෙන්න ඥාතීන් කෙරෙහි අනුකම්පාව නිසා මං සාංගික දානයක් කරන්නම් උන්වහන්සේලා තෙරුන් වහන්සේට දුන්නා තෙරුන් වහන්සේ ආර්ය සංඝයාට ආරාධනා කළා දානයත් පූජා කරගත්තා මවටත් පියාටත් සහෝදරයාටත් පින්පෙත් අනුමෝදන් කළා මේ පින්න මාගේ ඥාතීන්ට වේවා මාගේ ඥාතිවරු සුවපත් වෙත්වා කියලා පින් අනුමෝදන් කරනවා සමගම ඒ උදවියට භෝජන පහළ වුණා ඒ භෝජන හරි පිරිසිදුයි ප්‍රණීතයි නොයෙක් රසවත් ව්‍යංජන වලින් යුක්තයි එහින් වර්ණවත් වුණා බලවත් වුණා සුවපත් වුණා සහෝදරයා පෙනී සිටියා ස්වාමීනි දැකවදාල මැනව දැන් අපිට භෝජන ඕන තරම් තියෙනවා නමුත් අපි තාමත් ඉන්නේ නිර්වතින් ඉතින් ස්වාමීනි අපට යම් විදියකින් වස්ත්‍රයක් ලැබෙනවා නම් ඒ බඳු දෙයකට උත්සාහ කරන සේක්වා තෙරුන් වහන්සේ කසල ගොඩවල් වල ඉවත දාපු රෙදි කැබිලි අහුලා ගත්තා ඒ රෙදි කැබිලි මූට්ටු කළා සිවුරක් කළා සිව් දිසාවෙන් වඩින්න සංඝයාට පූජා කළා දානේ පූජා කරගෙන මවටත් පියාටත් සහෝදරයාටත් පින්පෙත් අනුමෝදන් කළා මේ පින මාගේ ඥාතීන්ට වේවා මගේ ඥාතිවරු සුවපත් වේවා කියලා පින් අනුමෝදන් කරනවා සමගම ඒ උදවියට වස්ත්‍ර පහළ වුණා ඒ වස්ත්‍ර වලින් ලස්සනට සැරසුණු ප්‍රේතයා තෙරුන් වහන්සේට තමන්ව දැක්වුවා ස්වාමීනි නන්දන රජුරන්ගේ රාජධානී යම්තාක් රෙදිපිලි තියෙනවා නම් ඒ වාට වඩා බොහෝසෙයින් අපට ලැබිච්ච වස්ත්‍ර නම් හරි අගේ කසී සලු කම්බිලි පට වස්ත්‍ර කපුරෙදි ආදී අපට දැන් හරියට තියෙනවා හරි වටිනා ඒවා තියෙන්නේ ඒ වස්ත්‍ර ආකාශයේ එල්ලිලා තියෙනවා ස්වාමීනි අපේ හිතට යම් යම් ඇඳුමක් ප්‍රියයි නම් අපි අඳින්නේ ඒවා තමයි ඉතින් ස්වාමීනි අපිට යම් විදියකින් ගයක් ලැබෙනවා නම් එබඳු දෙයකට උත්සාහ කරන සේක්වා සානුවාසී තෙරුන් වහන්සේ කොලාතු සෙවිලි කරලා කුටියක් කළා ඒ කුටිය සිව් දිසාවෙන් වඩන සංඝයාට පූජා කළා කුටි පූජාව කරලා මවටත් පියාටත් සහෝදරයාටත් පින්පෙත් අනුමෝදන් කළා මේ පින මාගේ ඥාතීන්ට වේවා මගේ ඥාතිවරු සුවපත් වෙත්වා කියලා පින් අනුමෝදන් කරනවා සමගම
ඒ උදවියට ගෙවල් පහළ වුණා. නොඑක් කූටාගාර නිවාස පහළ වුණා. ඒවා හරි පිළිවෙලට වෙන් කරලා බෙදලා තියෙනවා. අපට තිබෙන මේ ගෙවල් විදියේ ගෙවල් නම් මනුස්ස ලෝකේවත් දැක ගන්නට නැහැ. දෙව්ලොව යම් ආකාරයක දිව්‍ය විමාන තියෙනවා නම් මේ තියෙන අපේ ගෙවලුත් අන්න ඒ වගේ තමයි. හැම දිසාවක්ම බබළුවමින් දිලිසෙනවා. අනේ ස්වාමීනි අපට යම් විදියකින් පෑන් ලැබෙනවා නම් ඒ බඳු දෙයකට උත්සාහ කරන සේක්වා. එතකොට තෙරුන් වහන්සේ කලයකට පෑන් පුරවලා සිව් දිසාවෙන් වඩන සංඝයාට පූජා කළා. පෑන් පූජාව කරලා මවටත් පියාටත් සහෝදරයාටත් පින්පෙත් අනුමෝදන් කළා. මේ පින මගේ ඥාතීන්ට වේවා. මගේ ඥාතිවරු සුවපත් වෙත්වා කියලා. පින් අනුමෝදන් කරනවා සමගම ඒ උදවියට පෑන් පහළ වුණා. තා ගැඹුරු හතරැස් පොකුණක් හරි සුන්දර පිළිවෙලට මැවිලා ගියා. ඒ පොකුණේ ජලය හරි සීතලයි. ඉවුරත් හරි ලස්සනයි. හරි සිසිලසයි. සුවඳ හමන නෙළුම් මහනෙල් මල් පිරලා තියෙනවා. ඒ වතුර පුරාවට මල් රේණු විසිරලා තියෙනවා. එතකොට මේ පෙරේතයන් පොකුණට බැහැලා නෑවා. තෙරුන් වහන්සේ ඉදිරියේ පෙනී සිටියා. ස්වාමීනි අපට ඇති වෙන්න පෑන් තියෙනවා. ඒ වුණාට අපේ කකුල් පැලෙන නිසා අපිට දුකයි. ස්වාමීනි කුසකටු තියෙන බොරුළු කැට තියෙන පොළවේ අපි ඇවිදින්නේ හරිම අමාරුයි. ස්වාමීනි අපිට යම් විදියකින් යානයක් ලැබෙනවා නම් ඒ බඳු දෙයකට උත්සාහ කරන සේක්වා. සානුවාසී තෙරුන් වහන්සේ පටි තියෙන සෙරප්පු ජෝඩුවක් ලබාගෙන ඒක සිව් දිසාවෙන් වඩන සංඝයාට පූජා කළා. සෙරප්පු පූජාව කරලා මවටත් පියාටත් සහෝදරයාටත් පින්පෙත් අනුමෝදන් කළා. මේ පින මාගේ ඥාතීන්ට වේවා. මාගේ ඥාතිවරු සුවපත් වෙත්වා කියලා පින් අනුමෝදන් කරනවා සමගම ඒ උදවියට පහළ වූ රතයෙන් ඔවුන් එතැනට ආවා. ස්වාමීනි ඔබ වහන්සේට යහපතක් වේවා. බත්වලින් රෙදිපිලිවලින් කෙවල් වලින් පැන් වලින් යානාවලින් අපට උපකාර කරලා ඔබ වහන්සේගේ අනුකම්පාව අපට ලැබුණා. ලෝකේ කාරුණික වූ මුනිවරයාණනි අපි මේ ආවේ ඔබ වහන්සේට වන්දනා කරගන්ටයි. දෙවැනි සානුවාසී ප්‍රේත වස්තුවයි.